සල්ලි වලින් සල්ලි හොයමුද? ඔයා දන්නවද ලංකාවේ තියෙන සේෆ්ම ඉන්වෙස්ට්මන්ට් සිස්ටම් එකක් තමයි රියල් එස්ටේට් ඉන්වෙස්ට්මන්ට්. ඔයා හැමදාමත් අහලා තියෙන්නේ ලෑන්ඩ්ස් වල මිල ඉහළ ගියා කියලා විතරක් මිසක් ඔයා කවදාවත් අහලා තියෙනවද ලෑන්ඩ්ස් වල මිල පහත ගියා කියලා? ඒ වගේම මොන ක්‍රයිසිස් එක ආවත් ලෑන්ඩ්ස් වල මිල කවදාවත් වැටෙන්නේ නැහැ. ඒකට හේතුව ලංකාව වගේ පොඩි අයිලන්ඩ් එකක ලෑන්ඩ්ස් වලට තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙන්නේ නැහැ. හැබැයි ඔයා ඩිමාන්ඩ් එක වැඩි වෙන්නේ කොහෙද? ඩිමාන්ඩ් එක වැඩි වෙන ඒරියා එක මොකද්ද කියලා හොඳට කල්පනා කරලා මේ ඉන්වෙස්ට්මන්ට් එක කරන්න ඕනේ. ඔයා ගන්න ලෑන්ඩ් එක ඔයා ලෑන්ඩ් එකක් විදිහටම විකුණනවද? එහෙම නැත්නම් ඩිමාන්ඩ් එකේ හැටියට ඩෙවලොප්මන්ට් එකක් කරලා බිස්නස් පර්පස් එකකට යූස් කරනවද? එහෙම කළොත් ඔයාට ලොකු ලාභයක් උපයන්න පුළුවන්. මොකද ඒකෙන් හැම දවසටම ඔයාට මුදලක් උපයන ගමන් ඔයාගේ ප්‍රොපර්ටි එකේ වටිනාකම වැඩි කරගන්න පුළුවන්. ලෝකේ ඉන්න අති සාර්ථක ඉන්වෙස්ටර්ස්ලා යූස් කරපු බෙස්ට්ම මෙතඩ් එකක් තමයි මේක. මේ හැමදේම තීරණය වෙන්නේ ඔයා ගන්න ඩිසිෂන් එක මත. මේ හැමදේම හරියටම කරගන්න ඕන නම් ඔයා එක්ස්පර්ට් කෙනෙක්ගෙන් සපෝට් එක ගන්න අමතක කරන්න එපා. ඔයා එක්ස්පර්ට් කෙනෙක් හොයනවා නම් එදිරිසිංහ හෝම්ස් අපිට කතා කරන්න.